සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඔන්න මම අදත් ඕගොල්ලන්ට අලුත් වීඩියෝයක් අරන් ආවා. ඉතින් මේ වීඩියෝ එක තුලින් මම ඕගොල්ලන්ට කතා කරන්නේ LED TV එකක් රිපෙයාර් කිරීම පිළිබඳව. ඉතින් මේ තියෙන මම ගලවගත්ත ඩිස්ප්ලේ එක අංග 32 TV එකක්. ඉතින් මේ TV එකේ ඩිස්ප්ලේ එක මම ගලවලා පැත්තකින් තියාගත්ත පරිස්සමට. මොකද ඩිස්ප්ලේ එකට හානියක් සිද්ධ වුණොත් ඒක අපිට ලොකු පාඩුවක් සිද්ධ වෙනවා. ඉතින් මේ වෙද්දි මම මේ TV එකේ ඩිස්ප්ලේ එක ගලවගෙන අයින් කරගත්තා. මේ තියෙන එකේ TV එකේ සර්කිට් එක සහ හවුසින් එක. ඉතින් මේ තියෙන්නේ ඩිස්ප්ලේ එක උඩ තියලා තිබුණ ෂීට් එක. ඉතින් මේ ෂීට් වලින් යටි තියෙනවා බෑක්ලයිට් සෙට් එක. ඉතින් මේ යටි තියෙන බෑක්ලයිට් සෙට් එක තමයි ඔයගොල්ලොන්ට මේ පේන්නේ. ඉතින් මම මේක ගලවනවා. මෙන්න මේ බෑක්ලයිට් ටික ගන්නට විතරක් එළියට පේන විදිහට මෙන්න මේ විදිහේ කවරයක් දාලා දෙනවා. ඉතින් ඒ කවරෙත් ගලවලා අයින් කරනවා. ඉතින් මේ විදිහට ඒ කවරේ ගලවලා අයින් කරපුවම මට මේකේ LED පටි දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් LED පටි ඔයගොල්ලෝ දන්නා විවිධ හැඩ වලින් යුක්ත වෙනවා. විවිධ වෝල්ටේජතා සහ විවිධ LED ප්‍රමාණයන් අනුව LED පටි අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ TV එකේ ප්‍රශ්නේ මම බලද්දි මට හම්බුනේ මේකේ LED බෑක්ලයිට් සෙට් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මේකට හේතුව මම මොකක්ද කියලා හොයනකොට මට හම්බුණා මේකේ LED පටි වල තියෙන බල්බ් දෙකක් තුනක් වගේ පිච්චිලා. ඉතින් මේ පටි දෙකේම බල්බ් දෙක වගේ පිච්චිලා තිබුණා. ඉතින් ඒ නිසා මේ බල්බ් එකක් පිච්චුනත් මේ පටියක් තුල මේ සම්පූර්ණයෙන් මේ පටියෙම වැඩ කරන්නේ නැතු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට විවිධ හැඩවලින් යුක්තව මේ අපිට පටි බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ LED බෑක්ලයිට් පත් වෙන්නේ නැත්තම් මොකද්ද වෙන්නේ TV එක? TV එකේ මෙන්න මේ LED පටි වලින් සිද්ධ කරන කාරණාව තමයි මෙන්න මේ LED පටි තුලින් ලබා දෙන ආලෝකය නිසා අපිට ඩිස්ප්ලේ එකේ දිස්වන රූප අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ එක අපිට නිකම්ම ඔන්න උනා කියලා රූප පේන්නේ නැහැ. මොකද ඩිස්ප්ලේ එකේ පිටිපස්සට ආලෝකයක් ලබා දෙන්න ඕනේ. ඉතින් ඒකට තමයි අපි මේකට කියන්නේ බෑක්ලයිට් සෙට් එක කියලා. ඉතින් බෑක්ලයිට් කියන්නේ පිටිපස්සෙන් ආලෝකය ඉස්සරහට ලබා දෙන්න භාවිතා කරන ලයිට් පටි ටික. ඉතින් මේ විදිහට පිච්චෙන බල්බ් පටියක් අපි හඳුනගන්නේ කොහොමද? ඉතින් ඒකට අපිට මල්ටිමීටරය භාවිතා කරන්න පුළුවන්. මම නම් මේ වෙනකොට මල්ටිමීටරය භාවිතා කරගෙන තමයි මෙන්න මේ විදිහට මේක හොයාගත්තේ. ඉතින් මෙන්න මේ අපි ඩයෝඩ් චෙක් කරන එක එහෙම නැත්නම් බසර් එකට මෙන්න මේ ආකාරයට ඩයෝඩ් චෙක් කරන එකට තමයි අපි දාගන්න ඕනේ මල්ටිමීටරය. ඉතින් දාගෙන ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ එක බල්බ් එකෙන් බල්බ් එකට හැබැයි චෙක් කරන්න සිද්ධ වෙනවා මේ ක්‍රමයේදී. නමුත් මෙන්න මේ විදිහට අපි පාත් එක බල්බ් එකේ ධනක් ඍණක් කියලා තියෙන ඕගොල්ලෝ දන්නවා. ඉතින් මෙන්න මේ ධන ඍණ කියන පාත් එක මේ බෝඩ් එකේ හොයාගන්න. ඉතින් මෙන්න මේ සුදු පාට ආලේප කරලා තියෙන තැන් වලින් අපි පොඩ්ඩක් සූර ගන්න ඕනේ. හැබැයි මෙහෙමයි සූර ගද්දි බෝඩ් එකට හානි වෙන්නේ නැති වෙන්න, මේ පටියට හානි වෙන්නේ නැති වෙන්න අපි හූර ගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේකේ ධන ඍණ කියලා අග්‍ර දෙකක් තියෙනවනේ මේ නොබ් එකේ මල්ටිමීටර එකේ. ඉතින් මෙන්න මේ මල්ටිමීටර එකේ තියෙන ධන ඍණත් අපි මෙන්න මේ බල්බ් එකට හරියට සම්බන්ධ කරන්න ඕනේ මේ ලයිට් එක පත් වෙන්න. මම ඔයාලට ඒකත් පෙන්නන්නම් ඉස්සරහට ඉතින් මේ වීඩියෝ එක තුලින්ම. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැන් දන්නවා මේ බෑක්ලයිට් එකකින් සිද්ධ වෙන කාරණාව. ඉතින් විවිධ බෑක්ලයිට් වලට විවිධ වෝල්ටේජතා එනවා. සාමාන්‍යයෙන් වෝල්ටේජ් 20න් උඩ LED බෑක්ලයිට් වලට අවශ්‍ය වෝල්ටේජ් එක නිර්මාණය කරනවා. සමහර LED තනි බල්බ් එකකට වෝල්ටේජ් 3ක් ගන්න බල්බ් තියෙනවා සහ සමහර ඒවාට 6ක් ගන්න ඒවා තියෙනවා. ඉතින් අපි ඒවා අලුතෙන් මාරු කරලා දානකොට අපි හරි වෝල්ටේජ් එකට අදාළ විදිහට මේ පටියෙම නිවැරදිව දාන්න ඕනේ. නැත්නම් ටික කාලයක් ඇතුළත ආයෙ නැවත හානි වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ මම මල්ටිමීටරේ මෙන්න මේ විදිහට නොබ් දෙක නිවැරදිව තිබ්බාම මේ LED එක දැල් වෙනවා. ඉතින් මේ විදිහට චෙක් කරන්නත් පුළුවන්. නැත්නම් මේකට වෙනම ක්‍රමයකුත් තියෙනවා. ඉතින් මම මේ වෙද්දී ඔක්කොම සවි කරගෙන ඉවරයි බෝඩ් එක. අලුතෙන් පටි දෙකක් දැම්මා මේකට මම. ඉතින් බොහෝ දුරට එක පටියක් විතර මාරු කරලා තේරුම් ගන්න දානවා නම් මේ පටි දෙකම දාන්න ඕනේ. එහෙම වුණොත් අපිට ආයෙ නැවත කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ බොහෝ දුරට එක සමාන වෝල්ටේජ් මේකට දාන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් මගේ මෙන්න මේ තියෙන පරණ පටි දෙක. ඉතින් මේ පටි බල්බ් දෙකක් තමයි පිච්චිලා තිබ්බේ. ඉතින් ඒ වුණත් කරන්න දෙයක් නැහැ. මෙතනදී මේ පටි අයින් කරන්න සිද්ධ වෙනවා. අලුත් පටි දෙයකට යන්න වෙනවා අපිට. ඉතින් මේක තමයි අද ඔයගොල්ලන්ට ගෙන ආපු වීඩියෝ එක. ඉතින් LED TV repairing සම්බන්ධ සහ විවිධ CRT TV සහ විවිධ ඉලෙක්ට්‍රොනික repairing මම මගේ YouTube channel එක කරා ඔයගොල්ලන්ට දාලා තියෙනවා. ඉතින් කැමති කට්ටියට ගිහිල්ලා නරඹන්න පුළුවන්. අදට වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම ජය වේවා.